උඹලා කොහෙද යන්නේ? අපි මේ පොඩි පාටි එකකට සෝරි යාළුවෙක්ගේ ගෙදර යන ගමන් සර්. යාළුවෙක් ගෙදර නේ? බිව්වේ නෑ නේ? නෑ නෑ නෑ. අපි බීලා නෑ. අපි මං බොන්නේ නෑ සර්. අර මොකෝ? එයාට සනීප නෑ සර්. මේ ප්‍රෙෂර් හැදිලා. බෑලා එන්න. බෑ. ඇයි ඒ? ඔව් බෑලා. තෝ බීලා ඉන්න බීලා නෑ කියනවද යකෝ? බිව්වේ නෑ සර්. ඈ උඹලා වගේ මිනිස්සු අපේ ඉහේ කෙස් ගන්න නම් වෙලා තියෙනවා. උඹ බීලා ඉවරලා බීලා නෑ කියන තොට ලියනවද? ඇති! මං බිව්වේ නෑ සර්. මං බිව්වා නම් බිව්වා කියලා පිළිගන්නවා. ඔය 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 ඔයාලා මාර වැරදි සර්. ඔයාලා අපි වගේ මේ පොඩි මිනිස්සුත් එක්ක තමයි හැමදාම මේ නීති වැරදි විතර කරන්නේ. මේ බලන්න. මේ බලන්න ගයිස්. මේ සර්, මේ සර්. මෙන්න මේ සර් තමයි. ෆෝන් අයින් කරන්න. ඒ ෆෝන් අයින් කරන්නේ. ඇයි ෆෝන් අයින් කරන්නේ? ෆෝන් අයින් ෆෝන් අයින් කරන්නේ. මේක ප්‍රජාතන්ත්‍රවාදී රටක්. මං මේක FB දානවා, මං මේක ලයිව් දානවා. මේක මං ලේසියෙන් අතාරින්නේ නෑ. අපි සාමාන්‍ය මිනිස්සු අපිටද මේ ඔක්කොම වෙන්නේ. ඔයගොල්ලෝ වගේ වීඩියෝ කරලා පෙන්නන්න ඕනේ. නැත්තම් මේ සමාජයට ඔයගොල්ලෝ මාර කැරලක්. හරි හරි මල්ලි. ඔයා බීලා නෑ. ප්‍රශ්න දාගන්න ඕනේ නෑ. යන්න හරි. නෑ සර්. මා යාළුවා පොඩ්ඩක් බිව්වා තමයි සර්. එහෙමයි කියලා ලියන්න එපා. අපි මේ ගොඩින් බේරගමු. මට ඉල්ලන ගානක් දෙන්න නෑ. පාටි එකට නේ ගියේ. ලියන්න එපා ඉතින් අපි මේ ගොඩින් බේරගමු නැද්ද මචං? උඹ බීලා නෑ කිව්වා නේද? චුට්ටක් විතර බිව්වා. පොට්ට මම.